මැයි රැලියක වැඩිම ජනතාවක් එකට ඒකරාශී කරලා වැඩිම වැඩ කරන ජනතාව එකතු කරලා වාර්තාව තියලා තියෙන ශ්‍රී ලංකා පොත් ජනපිරම. පළවෙනිද කැම්බල් පිටියේදී හවස දෙකට මැයි රැලිය කටයුතු ආරම්භ කිරීමට සියලු කටයුතු සූදානම් කරලා තියෙනවා. වැඩ කරන ජනතාව පක්ෂපාත පන්ති ભેදයෙන් තොරව බහුතරයක් සහභාගී වෙන මැයි රැලිය බවට පත් වෙන්නේ ශ්‍රී ලංකා පොත් ජනපිරමනේ මැයි රැලිය. හේතුව තමයි මෙතෙන්දී අපි ආරාධනා කරන්නේ පාක්ෂිකීන්ට පක්ෂ යාන්ත්‍රණයට වඩා මෙරටේ වැඩ කරන ජනතාවට තමයි ආරාධනා කරන්නේ. ලක්ෂයකට අධික ජනකායක් කොළඹට ගේන එකම මැයි රැලිය බවට පත් වෙන්නේ අපේ මැයි රැලිය. පෙබරවාරි මාසේ 26 වෙනිදා මේ තියෙන්නේ ලිඛිත ඉල්ලීමක් කරා කොළඹ නගර සභාවෙන් අපිට ලබා දෙන්න කියලා ඉවරලා FR සේනානායක මාවත පරිශ්‍රය සමග ජන බලවේගයේ ප්‍රධාන විපක්ෂයේ මේ දිනේ පවත්වන්න. අවුරුද්ද සතියේදී කොළඹ නගර සභාවේ නාගරික කොමසාරිස්තුමිය කියනවා නගර සභා පරිශ්‍රයවට ඔබතුමන්ලාට දෙන්නේ නැහැ කියලා. ගිය අවුරුද්දේ ජනතා විමුක්ති පෙරමුණට දීලා මේ අවුරුද්දේ අපි ලිඛිතව ඉල්ලලා පොලිසිය රෙකමන්ඩ් කරලා තියෙද්දි අපට දෙන්නේ නැහැ. හැබැයි නගර සභාවේ පිටිපස්ස පැත්ත ජනතා විමුක්ති පෙරමුණට දෙනවා. එතකොට මේක අපි අහනවා ජනතා විමුක්ති පෙරමුණයි ආණ්ඩුවයි අතර තියෙන ඩීල් එකක් ඉන්නද මෙහෙම වෙන්නේ? ඇයි මේ බය වෙලා ඉන්නේ සමගි ජන බලවේගෙට?